ශ්‍රද්ධා බුද්ධි සම්පන්න ලක්වාසී ලෝවාසී කාරුණික වාසනාවන්ත පින්වත්නි, උදා වූ 2026 වසරට ආශිර්වාද ප්‍රාර්ථනා කොට මග පදනම ඔස්සේ බොරැල්ල ශ්‍රී ලංකාරාම මහා විහාර වාසී පූජනීය උණුවතුර බුබුලේ පියදස්සී ස්වාමින් වහන්සේ විසින් සුගායනය කරනු ලබන උතුම් සෙත් කවි මාලාවයි මේ. මේ උතුම් සෙත් කවි මාලාවේ ආශිර්වාද බලයෙන් ඔබ සැමට නිදුක් නිරෝගීමත් වාසනාවන්ත සුබම සුබ නව වසරක් වේවා. 2026 වසරට පැමිණි ලක්වැසි ලෝවැසි ඔබ සැම නිතිනි. කුසල් මගට යොමු වේවා පතමි. නව වසරේ සැමටම සෙත් පතමි. කාය චිත්ත පීඩා දුරුවන්න දුක් රෝග බිය ඒ සැම දුරුවන්න. ආපදා විපත් සැම දුරුවන්න. ලක්මවගේ දරුවන් සුරකින්න. රටට ආදරේ අය වැඩි වේවා. ජාතිය ආගම ඉන් සුරැකේවා. ගමයි පන්සලයි එකට බැඳේවා. සියලු දෙනාට සෙත සැලසේවා. කාම රාග පාපය දුරුවන්න. පින්කම් වලටම සිත යොදවන්න. කරන අකුසල යෙන් වළකින්න. ධාර්මිකව දිවි පෙවෙත ගෙවන්න. ඇස් වහා කට වහා හැම දුරුවන්න. අනවින කොඩි වින දොස් දුරුවන්න. අපල උපද්‍රව සැම දුරුවන්න. මහා බෝසමිඳුන් ඔබව රකින්න. දරුවන්ගේ ඉගෙනුම් ජය ගන්න. විභාග ආදිය සැම ජය ගන්න. අධ්‍යයන කටයුතු නිති ජය ගන්න. දළදා සමිඳුන් දරුවෝ රකින්න. යන එන ගමනේ කටයුතු සාරුවන්න. යාන වාහනය මග රැක දෙන්න. ගේ දොර ආදිය සැම රැක දෙන්න. රන් මැලි සෑරාද අපව රකින්න. රැකියාවෙහි දියුණුව ඇතිවන්න. තනතුරු ගෞරවයට පත් වන්න. කරදර බාධක.. නොමැතිව ඉන්න කඳ සුරිඳුනි මේ අපව රකින්න. පවුලේ සමගිය නිතර රැඳෙන්න මව්පියෝ දරුවන්ගේ සිත් ගන්න. දරුවන් මව්පියෝ නිති රැක ගන්න සමන් දෙවිඳු මේ අපව රකින්න. රට රකිනා විරු බෝසු රකින්න බණ කියන මහා සඟන රකින්න. බත දෙවනා ගොවියෝ සුරකින්න ගම්භාර දෙවිඳුනි අප රැක දෙන්න. පාලකයන්ගේ නෙත් පෑදේවා සමගිව සියලු දෙනා රැස් වේවා. මව්බිම රැකුමට සිත් යොමු වේවා. ලක්මව දිනවන වසරක් වේවා. කලට ලැබෙන වර්ෂාවද වේවා. අකලට කිසිවක් සිදු නොම වේවා. ලෝවැසියන් ධර්මය සුරකීවා. සිල්පාද රකිමින් දිවිය ගෙවාවා. වාසිය බලමින් පිල් නොබෙදේවා. කලදුටු තැන වලවල් නොඉසීවා. වෙළෙඳුන් කූටව වැඩ නොකෙරේවා. නීතිය රැකුමට සැමට ලැබේවා. නව වසරට සතුටින් පියමන්න දුන් අවවාදය සැම සුරකින්න. ආයු වර්ණ සැප බල වැඩි වන්න නිති පන්සිල් අට සිල් සුරකින්න. සැම දෙන සැම දින පන්සල් යන්න මහා සඟරුවනට දන් පැන් දෙන්න. පන්සල ඔබ දිවියට ලංවන්න මහා සංඝ නිතියෙන් ඇසුරු කරන්න. ඔබ සැම නිදුකින් නිරෝගී වේවා. ආයු වර්ණ සැප බල වැඩි වේවා. කරදර බාධක සැම දුරු වේවා. ස්වර්ණ මාලි සෑ පිහිට ලැබේවා. සැමටම සුබ නව වසරක් වේවා. නව වසරේ පැතුමන් ඉටු වේවා.. කාය චිත්ත පීඩා දුරු වේවා. සියලු දෙනා ලොව සුවපත් වේවා. ඉලක්ක ගත පැතුමක ඔබ යන්න වසරේ අවසන නැවත බලන්න. සතුටු හිතෙන ගමනක්ම දකින්න හැකි වෙයි ඔබ හට එලෙසම ඔන්න. මිල මුදලින් අත මිට සරු වේවා. ඉසුරින් බර දිවි පෙවෙතක් වේවා. වාසනාවේ දොර විවර කෙරේවා. තබන තබන පියවර ජය වේවා. ඇසුරට කලන මිතුරෝ හමු වේවා. පවිටු මිතුරු සෑම ඉන් දුරු වේවා. පස් පව් දස අකුසල් නොකෙරේවා. ඔබගේ දිවි මඟ නිති ජය වේවා. සාධු සාධු සාධු. 2026 වසරේ ඔබ සියලු දෙනාගේම ජීවිත සර්ව ප්‍රකාරයෙන් සාර්ථකමත් භාවයට පත් වේවා. ඔබ සැමට සුබම සුබ නව වසරක් වේවා කියන ප්‍රාර්ථනාවෙන් ඒ උතුම් සෙත් කවි සුගායනය සහ රචනය බොරැල්ල ශ්‍රී ලංකාරාම මහා විහාර වාසී කඩවත ලංකාරාම විවේක සෙවණේ නිර්මාතෘ මග පදනමේ ප්‍රධාන අනුශාසක පූජනීය උණුවතුර බුබුලේ පියදස්සී ස්වාමින් වහන්සේ. ඔබ සැමට සම්මා සම්බුදු සරණයි.